කපිලවස්තුවට බුදුරජාණන් වහන්සේ ඉස්සෙල්ලාම වැඩම කරපු මොහොතේ කපිලවස්තුවේ ශාක්‍යයෝ බුදුරජාණන් වහන්සේට වැඳේ නැහැ. බුදුරජාණන් වහන්සේ 20000ක් සංඝයා පිරිවරාගෙන වඩිද්දී පුංචි ළමයි ඉස්සල්හාට යවුවා මල් සුවඳ අරගෙන. ඊළඟට තරුණ කුමාරවරු යවුවා. අර වැඩිහිටි ශාක්‍යයෝ පිටිපස්සේ හිටියේ සිද්ධාර්ථ කුමාරයා පොඩි කෙනෙක් නෙව කියලා වැඳේ නැහැ. ඒ ශාක්‍යයන්ගේ කුලමානය දුරු කිරීම පිණිස බුදුරජාණන් වහන්සේ මොහොතේම මහ පොළොවෙන් ආකාශයට පැන නැංගා. ආකාශයට පැන නැගලා ශරීරයෙන් ගින්දරත් ජලයත් එක විට විහිදවන. ඒ කියන්නේ ගින්දර විහිදවන්න එක භාවනාවකට සම්බන්ධ වෙනවා. ජලය විහිදවන්න එක භාවනාවකට සම්බන්ධ වෙනවා. දැන් මේක දෙකම එක පාරයි. මේ දෙවියන් මරුන් බමුණු සහිත ලෝකෙ කිසිම කෙනෙකුට ඒ සමාධි දෙකට එකපාර සම්බන්ධ වෙන්න බෑ. ඒක යමක කියන්නේ දෙකට යමක මහා ප්‍රාර්ථනා කියන්නේ. කාටවත් මුගලන් මහ රහතන් වහන්සේට සම්බන්ධ වෙන්න බෑ දෙකම එකට. ඊට පස්සේ එහෙම සමවදින ගමන් නොපෙනෙන්න වෙන සමාධියකට සම්බන්ධ වෙන්න ඕන. දැන් මේ ප්‍රාතිහාර්ය පාන ගමන් වෙලාවකට නොපෙනෙනවා වෙලාවකට පේනවා. එහෙම ප්‍රාතිහාර්ය පාමින් සැතපෙනවා නම් වෙනම සමාධියකට සම්බන්ධ වෙන්න ඕන. මේ ඔක්කොම කරගෙන සමාධිය සැතපෙන ඉරියව්වෙන් ඉන්නේ. සිව් ඉරියව්වෙන් මෙන්නේ. රත්තරන් පාට ශරීරයෙන් විහිදවන්න ඕන නම් වෙන සමාධියකට සම්බන්ධ වෙන්න ඕන. නිල් පාට විහිදවන්න නම් වෙනම සමාධියකට සම්බන්ධ වෙන්න ඕන. අර ප්‍රාතිහාර්ය ඔක්කොම පහන ගම නීල, පීත, ලෝහිත, ඕදාත, මහන්දිය, ප්‍රභාස්වර සියලු රස්මාලා විහිදවනවා. ඒ ප්‍රාතිහාර්ය පෑමත් එක්ක තමයි ඥාතීන් වන්දනා කළේ. ඒ වන්දනා කළ අවසන් වෙනකොට පොකුරු වැසි වැස්සා. පොකුරු වැසි කියන්නේ වැස්සේ පාට වතුර තඹ පාටයි. ඒ වතුර තඹ පාටයි. ඒ වැස්ස ඇඟට වැටෙනකොට කෙනෙක් තෙමෙන්න කැමති නැත්නම් එයාගේ ඇඟට වැටෙන්නේ නැහැ. තෙමෙන්නේ නැහැ. නෙළුම් පතකට වතුර ටිකක් වැටෙනකොට නෙළුම් පතේ රඳින්න නැතුව යනවා වගේ ඇඟේ රඳින්න නැතුව වැටෙනවා. තෙමෙන්න කැමති නැති අය. වස්ත්‍රයක්වත් තෙමෙන්නේ නැහැ. ඊට පස්සේ තෙමෙන්න කැමති අය තෙමෙනවා. තඹ පාට වතුර ගලාගෙන යනවා. ඒ පොකුරු වැසි මැද තමයි භාග්‍යවතුන් වහන්සේ ධම්ම දේශනා කළේ.